මේ දැන් වෙලාව 8:40යි. ඉතින් ෆයිටර් කූඩුව මේ ෆයිටර් එක හිටපු මේ බේස් එක බැලුවා. ඉතින් ෆයිටර් හදලා තිබ්බා මේ ක්ෂණික පෙන කූඩුවක් ඉක්මනට. මේ මං හිතුවා මේකේ බිත්තරත් ඇති. වටේ අයින වටේට හදලා තියෙන්නේ. මේ ඔස්කා දෙන්නත් හොඳට ඉන්නවා අර ඉන්නේ. ඔස්කා දෙන්න ටයිගර් ඔස්කලා ඉන්නේ. යටියන්තොටාවට ඇල්බිනෝ ඔස්කලාගේ පැටව් විකුණන්න තියෙනවා නම් කෝල් එකක් දෙන්න. මම නම්බරේ දාන්නම් පල්ලෙන්. එහෙනම් ඉතින් මේ මගේ මොස්ටර් සෙට් එකත් පෙන්නලා මගේ මොස්ට් සෙට් එක වතුර පොඩ්ඩක් මේ කිල්ටු එකත් සයිපන් එකක් දෙන්න ඕන අද. එහෙනම් මගේ වීඩියෝ එක අදට ඉවරයි. ෆයිටර් එකේ පැටව් ආපුවම අපේ වීඩියෝ එක දාන්න.